හලෝ හලෝ ගයිස්, ඉතින් මොකද වෙන්නේ? මං අද මේ ළඟදී ආවා, ළඟදී කියන්නේ ඊයේ ආවා, මේ ඊයේ පෙරේද රෑද කොහෙද? ආ අපිට තට්ටමෑන් ක්ලබ් එක. තට්ටමෑන් කිව්වේ මේ වන් පන්ච් මෑන් ක්ලබ් එක. ඉතින් මං අද ඒකේ රිවිව් එකක් අරන් ආවේ ගයිස්. ඉතින් අපි බලමු මොනවද ඒකට ඇවිල්ලා තියෙන්නේ කියලා. වන් පන්ච් මෑන් එකේ ගියාට පස්සේ ගයිස් අපිට මේ මුලින්ම වෙපන් බලමු. QBC 9 MP5 එකට Saitama Vanguard Edition කියලා එකක් ඇවිල්ලා තියෙනවා. ඒක මේ ඇත්තම කියන්න මට ඒක සෙට් වෙන්නේ නෑ ගයිස්. හරිද? මේක ඉටර්නල් එකක් වගේ නෙමෙයි මට නම් පේන්නේ, මේ අල්ට්‍රා එකක් වගේ. ඇත්තටම බොරු කියන්න ඕනේ නෑ, මේක කොපයි ගයිස්. මට බ්ලඩ් ස්ට්‍රයික් එකට අමතන්න තිබ්බනම් අමතන්න ඕන කියලා හිතෙනවා. මොකද මේ නිව් ලුක් එක හොඳයි, ඒ වුණාට ෆස්ට් ලුක් එක නම් ආයේ ගන්නම දෙයක් නෑ ගයිස්. මං ඒකට නම් 10න් 5ක්වත් දෙන්නේ නෑ. ඊපස්සේ QBC එකට ගේනෝස් කියලා එකක් ඇවිල්ලා තියෙනවා, ඉටර්නල් එකක්. ඒකෙත් පළවෙනි ටික ෆස්ට් ලුක් එක අල්ට්‍රා එකක් වගේ. පස්සේ ස්කෝප් එකත් අවුලක් නෑ. කිල් බ්‍රෝඩ්කාස්ට් එක ලස්සනයි ගයිස්, කියන්නත් බෑ බං, පැටලෙනවා. කිල් බ්‍රෝඩ්කාස්ට් එක ලස්සනයි ගයිස් ඒකේ. ඊට පස්සේ හිට් ඉෆෙක්ට් එහෙමත් අවුලක් නැතුව ඇති කියලා හිතෙනවා. ඊට පස්සේ මේ තියෙන නිව් ලුක් එක, නිව් ලුක් එක නම් හොඳයි ගයිස්. ඒක මං ඇත්තටම කැමතියි ඒක. අමුතු සීන් එකක් තියෙනවා මේකේ. මේක නම් මට ඇත්තටම සෙට් වෙන්නේ නෑ ගයිස්. ඊට පස්සේ අපිට ඇවිල්ලා තියෙනවා නෑචෝ. නෑචෝට ඉටර්නල් එකක් ඇවිල්ලා තියෙනවා ගයිස්, වන් පන්ච් මෑන් කොලැබොරේෂන් එකේ. අප්පා මේ බලහන් ෆස්ට් ලුක් එක ලිමිට් බ්‍රේක් නම. ඒක ඇත්තටම කැතයි ගයිස්. එන්ට්‍රි ඇනිමේෂන් එක. මේ බලහන් පළවෙනි එකයි මේකයි අතර තියෙන වෙනස බලහන් ගයිස්. ඒක නම් අවුලක් නෑ. මේක බොකයි ඇත්තම කියන්න ඕන. මේක නම් සුපිරි. ඒක නම් 10න් 6ක් විතර දෙනවා. ඊපස්සේ මේක මං ආසම නැති එක වන් පන්ච් මෑන් වුණාට මේක. The strongest hero, love the strongest hero. මේකත් අවුලක් නෑ. හැබැයි මට ගන්න පුළුවන් වුණා නම් මං ඇත්තටම මේක ගන්න නෑ ගයිස්. මං අනික හිතුවේ නෑ මේක ජැක්ට එයි කියලා. මං හිතුවේ වෝල්ට් වගේ කාට හරි එයි කියලා. මේ තියෙන එක්සිකියුෂන් එක. මේ තියෙන නෑචෝගේ එක්සිකියුෂන්. නෑචෝගේ එක්සිකියුෂන් එක පට්ට ගයිස්. අර එක්සිකියුෂන් එක නම් බොයි. සේදාන්. මොකද්ද වුණා? සේදාන්. මේ කාර් එක ගයිස්. මේ ලැම්බෝගිනි වගේ අමුතු ලුක් එකකුත් තියෙනවා. මේ තියෙන ලූට් එක. ඊට පස්සේ, තව අපිට ඇවිල්ලා තියෙනවා ඉවෙන්ට් ගොඩක් ඇවිල්ලා තියෙනවා ගයිස්. මෙන්න මේක ඇවිල්ලා තියෙනවා ස්ට්‍රයිකර් පාස් එකක්. ස්පියර් එකට. ඒක ගැන අපි පොඩ්ඩක් බලමු. ලුක් එකත් අවුලක් නෑ. මේක ගල් කැට වගේ කැරෙන සීන් එකක් තියෙනවා. ඒක 1 hour වලට හම්බෙන්නේ. මේ ෆීචර් ටී-ෂර්ට්ස්. මං හිතුවේ මං ඇත්තටම ගේම් එකේ මුල් කාලේදී හිතාගෙන ඉඳි මේ කොලැබොරේෂන් වලටත් මේ එයි කියලා, මේ රීලෝඩ් ඇනිමේෂන් එහෙම ලස්සනට එයි කියලා. ස්කෝප් එක ලස්සනයි. හිට් ඉෆෙක්ට් එක ලස්සනයි ගයිස්. මේක නම් හොඳ නෑ, මට සෙට් වෙන්නෙම නෑ. මේකේ මේ ගල් කැට වගේ කැරකෙන එක නම් පට්ට මාතර. ඒකට මං කැමතියි. ඊට පස්සේ අපිට ඇවිල්ලා තියෙනවා හැන්ක් ටාටර් එකක්. මේකත් අවුලක් නෑ. ස්නෝෆීල්ඩ් හන්ටර්. ඊට පස්සේ අපිට ඇවිල්ලා තියෙනවා ෆ්‍රී දෙන ඉවෙන්ට් එකක්. මේකේ තියෙන්නේ ගයිස් ටාස්ක් කම්ප්ලීට් කරලා මේ ටාස්ක් කම්ප්ලීට් කරලා අපිට ගන්න තියෙන්නේ මේ ස්කින් එකේ ඊතන් මූමන් රයිඩර් කියලා. ඒක හොඳයි. ඊට පස්සේ කොලැබොරේෂන් ස්කින් එකක් ඇවිල්ලා තියෙනවා මේ වටේ ඇවටාර් ෆ්‍රේම් එකක් ඇවිල්ලා කොලැබොරේෂන් ස්කින් එකක් ඇවිල්ලා තියෙනවා SKS මූමන් රයිඩර් කියලා. SKS එකට මට ලෙජෙන්ඩරි එකක් තියෙනවා අර සන්රයිස් ලෙජෙන්ඩරි එක. ඒක නම් එහෙම ලොකු සීන් එකක් නෑ. අල්ට්‍රා එකක් ආපු එක ලොකු දෙයක් ගයිස්. අර එලිසියම් ගත්තම උන්ට දුක හිතේ හැබැයි. One Punch Man ඊට පස්සේ One Punch Man exclusive lucky bag week කියලා එකක් ඇවිල්ලා තියෙනවා. ඒකේ M4A1 එකට ඇවිල්ලා තියෙන්නේ. මෙන්න රීලෝඩ් ඇනිමේෂන් පෙන්නන්නේ. ඒකත් ඇත්තටම මට නම් සෙට් වෙන්නේ නෑ. දන්නවනේ ගයිස් මේ මොකද්ද බං මේ කරලා තියෙන්නේ? මෙතන හිට් ඉෆෙක්ට් දීලා මෙතනත් තව මොකද්ද ලැබ්බක් දීලා මේ. දන්නවනේ ඉතින් නෙට් ඊස්ලට පොඩ්ඩක් ක්‍රැක් කියලා. හරි, ඉතින් ඔහොම තමයි අපේ One Punch Man collaboration event එක තියෙන්නේ. මං ඔයගලන්ට අලුතෙන් ස්පින් කරන වීඩියෝස් අර මේවද මොනවද අන්ද මන්ද කින්ද ඔය ඔක්කොම ටික මං අරන් එනවා ගයිස්. ඔයගොල්ලෝ මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට මං ඉස්සරහට ඉවෙන්ට් එක ආවට පස්සේ නෙමෙයි මේවා දාන්න ඉන්නේ. ඉවෙන්ට් එක එන්න කලින්ම මං දානවා ඒවා ගැන. ඉතින් ඒවා ගැන දැනගන්න ඕන නම් මං මේ ළඟදිම ගාචා ස්පින් වීඩියෝ එකක් ගේනවා මොකක් හරි. මට මෙතනින් හිතෙනවා මොකක් හරි එකක් ගන්න. මෙතන මේ දෙකින් නෙමෙයි වෙන මොකක් හරි එකක් තිබ්බොත් මට ගන්න හිතෙනවා. මං ඔයගොල්ලන්ට ඒක දෙකෙත් ගේනවා වීඩියෝ එකක් රිවිව් වීඩියෝ. ඉතින් ගයිස් ඔන්න එහෙනම් මං අදට යනවා. මං අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. එහෙනම් ගයිස් බයි..